Hello everyone, welcome to Aoki Foodie Style. අද මම ඇවිල්ලා ඉන්නේ කොළඹ තියෙන තවත් ඉන්දියන් රෙස්ටොරන්ට් එකකට. මේ රෙස්ටොරන්ට් එක තියෙන්නේ කොළඹ 7 වල. ඉතින් මෙතනට ආවහම ඔතෙන්ටික් ඉන්දියන් ෆුඩ් රස බලන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපි මේ ඉන්දියන් රෙස්ටොරන්ට් එකට ආවේ. මේක ෆැමිලි රෙස්ටොරන්ට් එකක්. ඉතින් මේ රෙස්ටොරන්ට් එකේ වීකෙන්ඩ් එකට බෑන්ඩ් එකකුත් ප්ලේ කරනවා. මේක ක්ලාසිකල් ඉන්දියන් බෑන්ඩ් එකක් ප්ලේ කරනවා වීකෙන්ඩ් එකට. මේ විදිහට තමයි රෙස්ටොරන්ට් එකේ එන්ට්‍රන්ස් එක තියෙන්නේ. ඉන්ටීරියර් එක හරිම ලස්සනයි ඒගොල්ලන්ගේ. ඒ වගේම හොටෙල් රෙස්ටොරන්ට් එක ඇතුළ ටිකක් අඳුරුයි. මොකද ඉන්ටීරියර් එකේ ඒ විදිහට තමයි ඒගොල්ලෝ ටිකක් අඳුරු විදිහට තමයි හදලා තියෙන්නේ. මේ විදිහට තමයි ඉන්ටීරියර් එක තියෙන්නේ. මේ විදිහට තමයි මේ ක්ලාසිකල් බෑන්ඩ් එක ප්ලේ කරන්නේ වීකෙන්ඩ් එකේ තමයි ගොඩක් වෙලාවට ඒගොල්ලෝ ප්ලේ කරන්නේ, අනිත් දවස් වලටත් ප්ලේ කරනවා. ඒක හරිම ලස්සනයි මේ මියුසික් එක, ඉන්දියන් ක්ලාසිකල් මියුසික් එක. මම මුලින්ම ඕඩර් කරේ මැංගෝ ලැසි එකක්. ඊට පස්සේ ඕඩර් කරා නාන්, බටර් නාන්, චීස් නාන් ඕඩර් කරා. නාන් එක්ක කන්න කරීස් විදියට චිකන් කුරුමා එකක් ඕඩර් කරා. ඒ වගේම වෙජිටබල් කරි එකක් ඕඩර් කරා. ඒ වගේම මටන් කරි එකක් ඕඩර් කරා. මේ විදියට තමයි අපි කරීස් ඕඩර් කරේ, නාන් ඕඩර් කරේ මේ විදියට තමයි. මේ රෙස්ටොරන්ට් එක තමයි අග්‍ර රෙස්ටොරන්ට් එක කොළඹ 7 වල තමයි පිහිටලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, සෝෂල් මීඩියා ෆලෝ කරන්න.